ඩඩන් ඩඩන්. මොනවද කොළ තියෙනවද නේද? ආ? හලෝ ගයිස්, අපි ඇඳකට යන ගමන් මෙන්න මහියංගනේ ආවට පිටු වටපිටාවේ ලස්සන බලා ගන්න. ආ පඹයකුත් ඉන්නවා. අයියෝ ජෙට් එක වගේ ඌ එන්නේ. මෙන් අපේ මහියංගනේ පුංචිගේ දුව ඉන්නවා. ගස් ගඳි. අනේ මං කියනවනේ ඌරා. අපේ අම්මත් ඉන්නවා රැඳී සිටි. මගේ පිටිපස්සෙන්. මං ඉදිරියෙන් ගමන් කරනවා. ඊට කලින් අර ඔයාලට පේනවද අතන මේ කහ පාට ෂර්ට් එක නෑ ඇට ගෙම්බෙක් ඉන්නවා. ආ ලස්සන ඇට ගෙම්බෙක්. ඌරා. ඌ දූල. ඕන් එනවා ඇට ගෙම්බ දුවගෙන. ඕන් බලාගන්න. ඕන් එනවා. අඩේ මේ මල් ගස් ඕන් එනවා ඇටයා. ඕන් ඇට ගෙම්බ එනවා. ඕන් එනවා ළඟට. මේන් එනවා. ඕන් එනවා. මේන් ඇට ගෙම්බා. හලෝ කියන්නේ. හලෝ. අපි පූසා දැන් රැඳි. පුංචි ඉස්සරහින් යනවා. ඔව් පොඩ්ඩක් මං ලොකු කරලා පෙන්නන්නම් අර එන්නේ. මේ අපේ පූසා. පූසාට කනක් ගන්නවා. මේ කළු පිස්සියෙක් ඉන්න මෙතන. අනේ මගේ පූසා. මගේ කළු පිස්සි. කළු මල් මල් ගව් මැදු පිස්සියෙක් ඉන්නවා. අනේ මං කියන තව කොරුවක් පස්සේ මලකුත් තියෙනවා පිස්සි. මේ එන්න ඉතින් මහියංගනේ අසිරිය ලස්සනයි ඈ. ඕ මේකේ නගින්න ඕනේ අම්මෝ. අයියා වගේ තියෙනවනේ. අයියා. මේ වීද? කෝ වී නැහැනේ. අපි ඇලේ ඉමු අම්මා උඩටම යනවා. අපි ඇලෙන් ඉමු. ඔව් දැන් අපි තව චුට්ටයි තියෙන්නේ අපි ඔහොම රැඳීගෙන ඉමු ඈ. රැඳී සිටින්න බැහැ රිලව් පැමිණ සිටිනවා. තව චුට්ටයි ඇලට. ඔහොම යන් ඔහොම යන්. හරි නංගිගේ අර පිස්සිගේ පාපුවත් කැඩිලා. අනේ මේ මං පිස්සි නෙවෙයි ඌරා. පොඩ්ඩක් ඉඳ ඇල පෙන්නන්න ඕනේ. කෝ ඇල? ඒක හොඳ ඇලක්ද? ඔව් අර බලන්න තියෙන්නේ. හොඳද නෑ වැටුණොත් ඉවරයි. නේන් ඇල? ලස්සන පැත්තක් ඈ. අඩේ නාන්න තිබ්බනා ෂෝයි. එතන වලක් තියෙනවා ඊට වඩා එනවා පෙන්නන්න වල. ඔහොම ඉන්න බා. මේ චුට්ට ඉන්න ඈ. බලන්න. හ්ම්. මෙන්න මෙතන තමයි ඔය මෙන්න. අව් අව්. මෙන්න මෙතන තමයි හොඳම වල. අම්මෝ. මේන් ගෙම්බෝ. ගස්සට කිච්චෝ. මෙන්න බලන්න. වලට බහිනවා ඉතින්. අඩේ මං බැස්සා. ඔන්න බලන්න අපි බලය පනින විදිහ. ඔන්න හොඳ වලක් තියෙන්නේ. අඩේ යාළුවනේ පොඩ්ඩි ඉන්න රෙකෝඩ් පාරක් දාන්න. මෙන්න අපේ අම්මා ඉන්නවා. ඔන්න නෑ නෑ අපි. ඕන් අපේ නංගි පනින්න යන්නේ. පනින්න. පනිනවා. ඔව් ලොකු ලොකු එවුන් කියන්නේ ගස් ගෙම්බෝ පනිමු. එපා මට බෑ මං බය මං පැනලා නෑ. එන්න අපි දැන් මේකේද නාමුවේ කිව්වේ? ඔව්. ඉතින් මේක පොඩ්ඩයිනේ පීනන්න බැහැනේ මේකේ. ඇයි බැරි? පීනන්න ඉඩ මදි. ඔව් මං එන්නකන් අන්න අර ඒ අරහෙ ලොකු ඇලක් තියේ. අරහෙ. අනේ අප්පා පූසා මේක පැනලා යනවා. ඒ අහට්ට යන ලොකු නංගි අහට්ට යන ලොකු නංගි අහට්ට යන ලොකු ඇලක් තියේ. එහෙට පොඩි ඇලක් තියෙන්නේ. අපි මාළුවෙක් අල්ලමු. අනේ විකාර නැතුව ඉන්න පව් සිද්ධ කරගන්න. අනේ පව් මං ඔළුව අරන් ඉඳලා ෆෝන් එක. අනේ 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 රෙකෝඩ් එක තියෙන්නේ. අනේ එපා ඔෆ් කරන්න. ඉතින් තමසේ ඇට ගෙම්බත් එක්ක කියලා ඒව රෙකෝඩ් එකට දානවා. එහෙනම්.